මේ vlog number 4. ඉතින් lockdown එකත් එක්ක මේ ගෙදරටම වෙලා ඉන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් තවත් දවස් කීපයක් මේ විදිහට ඉන්න වෙයි. ජූනි මාසේ 7 වෙනකන් දීර්ඝ කරලා තියෙන්නේ. ඉතින් කොහොමනත් ඒක වැඩි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් එතනින් ආයෙ පාරක් රිලීස් කරන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි දැන් සතියක් වෙලා ඉඳලා එක දිගට වහිනවා. ඉතින් දැන් මේ විදිහට අවුව තිබ්බට තව ෂුට් එකකින් වහින්න ඉඩ කඩ තියෙනවා. ඉතින් අද දවස් ගෙදරට වෙලා තමයි ගත වෙන්නේ කොහොමත් ලොක්ඩවුන් එකත් එක්ක. ඉතින් අද දවසේදී මම කරන්න බලාපොරොත්තු වෙනවා පහුගිය vlog එකේ කෙනෙක් ඉල්ලා තිබ්බා PC එක ගැන පොඩි වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් PC එක ගැන මම මේ Technical YouTube channel එකේ කරලා තිබ්බට මම කරපු අප්ඩේට්ස් වල කිසිම දෙයක් සඳහන් වුණේ නැහැ. ඉතින් ඒ නිසා මට හිතුණා PC එක ගැන පොඩ්ඩක් මේ vlog එකෙන් කියන්න කොයි විදිහටද setup එක තියෙන්නේ, කොයි විදිහටද මම මේ මගේ workstation එක හදාගෙන තියෙන්නේ කියන එක ගැන. ඉතින් ඒත් එක්ක තමයි අද දවසේ ගත වෙන්නේ. අපි බලමු අද දවසේ මොන වගේ දේවල් සිද්ධ වෙයිද කියලා. එහෙනම් අපි යමු අද vlog එකට. ඉතින් මේ තියෙන මගේ workstation එක Technical videos වල මේ table එක තිබ්බේ නෑ. මේක අලුතින් ගෙනාව table එකක්. ඉතින් මෙතනදී මගේ අගල් 24ක Asus monitor එක තියෙනවා. ඒත් එක්කම Corsair Kasun එකක් තියෙන්නේ. මේකේ review එකකුත් තියෙනවා channel එකේ වෙනම Kasun එකේ විතරක්. ඒත් එක්ක මේකේ spec ගැන කතා කරොත් AMD processor එකක් තියෙන්නේ, Ryzen processor එකක්, VG එක Asus Vega 56 කියන VG එක. ඒ වගේම 8GB RAM එකක් තියෙනවා. motherboard එකත් Asus motherboard එකක්. ඉතින් ඕගොල්ලන්ට මේ ස්පෙસિෆිකේෂන්ස් ටික වෙනම සයිඩ් එකේ මම දාන්න. මේකේ build එකත් මම මේ Technical YouTube channel එකේ දාලා තියෙනවා. ඒක link එකත් මම පල්ලෙන් දාන්න. කොහොමද machine එක build උනේ කියලා. ඒත් එක්කම normal keyboard එකක්, iMice mouse එකක් තමයි තියෙන්නේ මේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මගේ workstation එක ගැන කියන්න තියෙන්නේ. ඒත් එක්කම ඉස්සරහට මේකේ updates කීපයක් වෙන්නත් තියෙනවා. ඉතින් මේ දේවලුත් මම මේ channel එකෙන් අරන් එන්නම්. ඒ වගේම මම කලින් කිව්වා වගේ PC build එකේ link එකයි, ඒ වගේම මගේ Kasun එකේ unboxing and review එකේ link එකයි මම පල්ලා description එකේ දාලා තියන්න. ඔයගලන්ට පුළුවන් ඒත් එක්කම Technical YouTube channel එකෙන් මේ videos බලන්න. time lapse එකක් record කරන්න කියලා ඉතින් තව ටිකක් ඉඳලා බලන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් එහෙම වුණත් මම වීඩියෝ එකේ අන්තිමට දාන්නම් time lapse එක කොයි විදිහට ආවේ කියලා. ඉතින් අත එච්චර ලොකු vlog එකක් නෙමෙයි, සාමාන්‍ය විදිහේ vlog එකක්. ඉතින් ගෙදරට වෙලා හිටියේ හින්දා සාමාන්‍ය පොඩි පොඩි දේවල් ටිකක් තමයි අද vlog එකකින් ගෙනාවේ. ඉතින් තාමත් Kasundnnj YouTube channel එකට ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඉතින් ඒත් එක්කම ඉස්සරහට මම පුළුවන් තරම් vlogs වල quality එක වැඩි කරන්න බලන්න. ඒ වගේම තවත් good news එකක් තියෙනවා. ඉතින් ඔන්න Technical YouTube channel එක පටන් ගන්න දැන් වැඩ කරලා ඇස්මින් පවතින. ඒත් එක්ක ඉක්මනින්ම ඔයගලන්ට ආයෙ පාරක් Technical YouTube channel එකේ videos බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් එහෙනම් තවත් vlog එකකින් ඉක්මනටම